හායි කොහොමද ඉතින්? ඔන්න අපි පුංචි පැටියාගේ එන්න හදන අලුත් කාමරයක්, අපි හදපු කාමරයක් තින්ත ටික ගාන්න හදන්නේ. තින්ත ටික ගාලා ලස්සන කරන්න හදන්නේ. දැන් ටිකක් ගාලා තියෙන්නේ. චුට්ටක් ඉන්න මං ඒ ටික ඔක්කොම පෙන්නන්නම්. ඔන්න අපි වැඩ පටන් ගන්න තියෙන්නේ. හරිද? පුංචි පැටියා වෙනුවෙන් අපි කරන වැඩ ටික තමයි අපේ channel එකේ අපි පෙන්නන්නේ. හරි. සර්ට් එකක් නෑ වැඩි හිතන්න එපා. වීඩියෝ ටික බලමු. ඔන්න දැන් අපි කරගෙන යන වැඩ ටික තමයි. ඔන්න පොඩ්ඩක් ගෑවා. තව එහෙමම තියෙනවා ගන්න. මේ ටික ඔහොම ගාලා එහෙම තාම වේල්ලා මදි. වේල්ලා මදිනේ. එන්න අපි ගන්න තින්ත. හරිද? මේ කොළ පාට තිබ්බේ. වැඩේ කියන්නේ අපි දැන් මේ මේකේ උඩත් අපි ගෑවා. කොළ පාට තිබ්බේ, දැන් අපි ඒකේ මේකේ උඩත් එක ගාලා තියෙන්නේ. මේ සිවිලිමේ සිවිලිමේ තින්ත ගාලා තියෙන්නේ. මේ ඉන්නේ අපේ මැෂින. මැෂිනත් තින්ත ගාලා තියෙන්නේ. හරිද? මැෂිනත් තින්ත ගාලා තියෙන්නේ. තව ගොඩක් වැඩ ගොඩක් තියෙනවද තව? කොච්චරද තියෙනවද? හ්ම්? ගොඩක් තියෙනවද? කතා කරන්නකෝ. මොනවද කල්පනා කරන්නේ? ඈ? පේනවනේ මේ. වැඩ පේනවනේ. අපි වැඩ නෙමෙයි. ඇංගිලා ඉන්නේ පේනවනේ. අලි බබා හැංගිලා ඉන්නේ. අලි බබා. ඔන්න. මේක තමයි. එහෙනම් ඔන්න දැන් වැඩේ ඉවරයි. හරිද? වැඩේ ඉවර කරන් තව පොඩ්ඩයි තියෙන්නේ. පොඩි වෙලාවක් මේ ටික ඉවර කරපු ගමන් වැඩ ටික ඔක්කොම ඉවරයි. හරි. එහෙනම් පස්සේ යන්න තව වැඩ ගොඩාක් තියෙනවා. ජය වේවා. සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න හොඳේ. එහෙනම් බයි.